හෙලෝ ගයිස් කොහොමද? අද අපි මේ ස්විච් පැනල් එක ආයි හරියට හයි කරන්න තමයි හදන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ පොට ගිහිලා තියෙන්නේ. එන දැම්මම තද වෙන්නේ නැහැ. ඉතින් මේ බොක්ස් එක මාරු කරගන්න වෙන අපිට. ඉස්සෙල්ලාම මේ වගේ ෆ්ලැට් මොකක් හරි අරගෙන හරි එන එකකින් හරි වටේ කඩලා මේ බොක්ස් එක අයින් කරගන්න. හදද්දි මතක තියාගන්න ඕනට වඩා වටේට හදාගන්න එපා. එහෙම වුණොත් හදන්න ගියාම කරදරයි. ඉන්න පුළුවන් තරම් ළඟින් කඩා ගන්න. මුලින්ම ස්විච් එක ගලවන්න හිතෙන හරි මම වීඩියෝ එකකදී මට ලයිට් ඕන හින්දා මම ගලව ගන්න පස්සේ ඒ ගලවන්නේ ට්‍රිප් ස්විච් එක ඔෆ් කරලා ගලව ගන්න. මම ට්‍රිප් ස්විච් එක ඔෆ් කරලා ගලවලා ආයෙ ටේප් එක දාලා ෆෝකටක් කියලා කවුරු හරි දන්නේ නැතුව ඔන් කරොත් කියලා. සම්පූර්ණ පෙට්ටිය අහකට ගත්තට පස්සේ ඇතුළට අනිත් අලුත් එක දාන්න පුළුවන් කියලා බලලා බැයි නම් එතන සුද්ධ කරගන්න ඕනේ. ඊට පස්සේ මෙහෙම අපි සිමෙන්ති ටිකක් හදාගෙන ඒකෙන් සිමෙන්ති අස්ස දාලා ඊට පස්සේ බොක්ස් එක දාගන්න. මම බාසුන් හැකේ නෙමෙයි ඒකින්ද ගණන් ගන්න එපා වටේට පෙරෙනේම එහෙම. හැමදාම මේව කරන්නේ නැතිනම් ඇත්තට පුළුවන් නෑ මේ DIY ප්‍රොජෙක්ට් එක. සිමෙන්ති දාගන්නකොට බිත්තේ පොටි අදින්න පොඩ්ඩක් ඉඩ දීලා සිමෙන්ති දාගන්න. පිටතම දාගත්තොත් එයා පොටි දැම්මම ඇදට ගිරිය වගේ පේනවා. ඒක ඇත හින්දා සිමෙන්ති දාද්දි පොඩ්ඩක් යටින් වෙන්නේ කට්ටයක් වගේ හිතින් දාගන්න.
Meanwhile. මම මේ ස්විච් එක සුද්ධ කරන්න සැනිටයිසර් පාවිච්චි කරනවා. ඇල්කොහොල් තියෙන හින්දා ගම් පාරවල් යනවා. කලින් ගෑවිච්ච තින්ත එහෙම තියෙනවා නම් ඔයගොල්ලන්ට බ්‍රේක් ඔයිල් ටිකක් පාවිච්චි කරන්න පුළුවන්. ලේසියෙන්ම තින්ත යවා ගන්න පුළුවන්. A few moments later. ඊට පස්සේ අපි මෙහෙම පොටි ඇද ගන්නවා. මේක තුනියට ඇද ගන්න. දෙපාරක් තුන් පාරක් ඇද ගන්න. ගොඩක් එකසේ දිලි ගත්තේ එහෙම වේලෙන්නේ නැති වෙන හින්දා තුනියට දෙපාරකට තුන් පාරකට ඇද ගන්න. එකසිය 20 වැලිකඩ 16ක් අරගෙන ෆ්ලැට් වෙන්න මැද ගන්නවා. ලස්සන්ට පොටි ඇද්ද පාරවල් නැති වෙන්න තුනී වෙන විදිහට මැද ගන්නවා. පිටි මදිනකොට පරිස්සම් වෙන්න මාස්ක් එකක් දාන්න මදින්න. ගොඩාක් තීන් දූවිලි තියෙනවා. වෙනහළු ගිහලා තැම්පත් වෙනවා. ඒ තියෙන්නේ මේ ඒකින්ද මාස්ක් එකක් දාගෙන වැඩ කරන්න මතක තියාගන්න. මැද්දට පස්සේ දූවිලි ටික අපි අයින් කරගන්නවා. හරි දැන් මේක වේල්ලා තියෙන්නේ. අපි ඊට පස්සේ දුරුවෙන් තින්ත ගා ගන්නවා. අපි තින්ත ගා ගන්නකොට පළවෙනි එක ගානවා ස්විච් එක වටේට. ඊට පස්සේ දෙවෙනි එක ගාද්දි ටිකක් ඈතට විහිදෙන විදිහට ගානවා. තුන්වෙනි එක තවත් ඈතට විහිදෙන විදිහට ගානවා. එතකොට ඇතර පැච් එකක් දැම්ම කියලා පේන්නේ නැති වෙන්නේ. දැන් අපි තිබ්බ විදිහටම ස්විච් එක හයි කරගන්නවා.
මේ කොරෝනා දාතර කරන්න වැඩක් නැතුව ගෙදරට වෙලා ඉන්න එකේ මේ වගේ දෙයක් කරලා පුරුදු වෙන්න ටිකක්. කාවත් ගෙන්න ගන්න ඕනෙත් නෑ. වැඩි ලොකු වෙනවක් යන්නෙත් නෑ. ලොකු වෙලාවක් යන්නේ නෑ. දවසින් වගේ කරගන්න පුළුවන්. තවත් මේ වගේ වීඩියෝ එකෙන් සෙට් වෙනකම් goodbye.